ගේ හදාගන්න තාම හොඳ ඉඩමක් ලැබුණේ නැනේ අයියෝ දැන්ම දාන්නකෝ දසත මාකට්.lk එකට මතකනේ නැති දෙයක් නැති තැනක් अभी मे वार्ता में लियविले अभी एक संधान कला पहली अभी मे वार्ता इवला अभी मेकलीवे श्रीलंका कथोलिक रघुगुरु मंडले सभापति अतिवत हेरल्ड एंथनी पेरेरा हिमीपान वेताय ए लियविल एवे मलवेनी एक एवे सेप्टेंबर दिशियात्रे सेप्टेंबर दह आठवेनी दा एक चांदेर दवास्तुनक काले खड़ी मुड़ी एक एववा एक एवला रहस्यगत वार्ता बव लिपियकिन संधान करला तिबुना एवा इलिंदराव करंड अपिट इडक तिबुने नह रहस्यगत वार्ता हटियट एय एवला तिबिच्च निसा मे वनतुरु अपिट एव रहस्यगत नेवेयि कियला अपिट एहेम कौरुवक दैनुन दीला नह एक रहस्यगत वार्तावक लेस तमयि अपिट लैबुने नमुत मे गम्मन्पिल महात्म्या मे रंगपापु नाटकयट पस्से අපි තීරණය කළා දැන් මේක රහසිගත බව බිඳුණානේ ඉතින් ඒ නිසා අපිට දැන් මේ ගැන කතා කරන්න පුළුවන් කියලා. ඒ නිසායි දැන් මේ ගැන කතා කරේ. ඒ නිසා ඒක යම් ආකාරයක සැඟවීමේ ප්‍රයත්නයක් නෙවෙයි කියලා මම ප්‍රකාශ කරන්න කැමතියි. अभी मे गणुदेन अभी मे संबंध कथापहकराने शाणी अभिशेखर सह रविशनवीरात्रन महापुरुन सामग निमे अपे मे पिलिबांध इलीम अभी यमुकर्लतेन्ने मेरटे जनाधिपति युमाट अभी मेघ पहजिल सदाहन करुमा तो पुरंदुना मे संबंध निधा स्वाधीन विमर्शनया आरंभ करना किल युमा पत्कू अय पिलिबांध अपीट केलीम एगन यम यम देवर संधान करंड अभी आईति अग्नह एक सिद्धुन्नटोणे राजे ये अदाल एमतिमल्लासा ये अदाल पुद्गलियान तुली एक अभी अदाल प्रश्नयाक मे विमर्शनयाक सिद्धुनवा भाव अभी जनगान लभिलती अभी ताम मे पीटी बांधव किसी मध्य धनुंदील नीलवासेन एनिशा अभी ए पीली बांधव दैन किसी मध्य कमेंट करा बेह ए मुखद अभी अभी पुलवांग आकार अभी लगती तोर तुरु सह अभी लबागान पुलवांग तोर तुरु पीली बांधव ए धनवाद किरी में बेड पीलवेल के अभी ये देना मुखद अपे नियोजित अंत सवान देना ये बोलू तो एनिशा ईट बड़ा अभी अमा कि बह मनोद ये तन सिधुन के लिए अभी बलापुर एक प्रतिपल इदिरी काले अभी धनुम दे एम पूर्व एम पूर्व निगमनेकट एन अभी अमारु मुखद एक हरियाकार परीक्षण करला ए पिलिबंध कटियत सबै विमर्शन गुदुर कल अभी इला मे सबै विमर्शन एकरा बोरुकरा एक अत मे अत यवा उत्साहकरा नैतिव मेके मे नुमग अवीम सिधुकरा नैतु ए सिधुच्छदे ए पिटिबंध ए पिटिपास इन कौदे इन्नकिन पिलिबंध होया बला අනිත්‍යක අපි ලිපි කීපයකින් මේ ජනාධිපතිවරයාගේ ජනාධිපතිතුමාට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාටත් අපි ලිපි ඇව්වා. යවලේ ලිපිවල අපිට අදාළ වෙන සැකසහිත අවස්ථා මොනවද කියන එක අපි ඒවා ලේඛනගත කරා. ලේඛනගත කරලා අපි ඒවා ඉදිරිපත් කළා. නමුත් අපිට ලැබෙන්නේ මෙන්න මේ වගේ පිළිතුරු. अभी पिलिगन्न वार्ता तमै अभी यम्मा कार्यकिंग ये वार्तावे अडुपाडुकं तीन भवति दान्नवा नमुत् ये वार्तावे ये वार्ता सकाशकल जनाधिपति कमीशन सभा वार्ता गेनै मम कथा करन्ने जनाधिपति कमीशन सभा वार्ताव अवुरुदु एका मारक पमन कालयक तुल करपु विमर्शन साक्षी विमसीम विवृतव करन लद विमर्शन सह साक्षी विमसीम तुलिन ए अय लबागत्तु अध्यक्षीम सह ए अयगे निगमन एवा ये वार्ता तुल पिटु विशाल प्रमाण लियला एवाय निर्देश अतुला विनम
වොලියුම් එකක් සකස් කරලා ඒක බාර දුන්නා. ඒක අපිට බාර දුන්නා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට බාර දීලා මාසයකට විතර පස්සේ. අපි ඒ පිළිබඳව ඉල්ලීම් පිටපිටම කළා. අන්තිමේදී එය මාර්තු මාසයේ ඒ අවුරුද්දේ මාර්තු මාසයේ පෙබ්‍රුවාරි මාසේ තමයි වාර්තාව ජනාධිපතිතුමාට බාර දුන්නේ ඒ කොමිෂම විසින්. ඒක අපිට මාර්තු මාසයේ වෙනකොට අපේ අතරත් ලැබුණා. ඉතින් අපි මේ ලැබුණේ අර නිර්දේශ විතරයි. අපිට ලැබුණේ නැහැ අනිත් වෙලුම්. ඒ අනිත් වෙලුම් ලැබුණේ ඊට හුඟක් කාලයකට පස්සේ. අපි මේ පිළිබඳව පිටි දිගින් දිගටම අපි මේ පිළිබඳව කරුණ ඉදිරිපත් කිරීමෙන් පසුව සහ ඒ පිළිබඳව අපේ හඬ නැගීමෙන් පසුව තමයි ඒ වෙලුම් අපිට ලැබුණේ. ඒවලත් දැන් අර එක්තරා කොටසක් අපිට ලැබුණේ නැහැ. ඒ කියන්නේ රාජ්‍ය රහස් පිළිබඳ ඒ කොටස් අපිට ලැබුණේ නැහැ. ඒවා අපිට අපි ඒවා ඉල්ලන්නේත් නැහැ. නමුත් අපිට මේ වෙලුම් ලැබුණේ ඊට පස්සේ. ඒ නිසා ජනාධිපති කොමිෂන් සභා වාර්තාව අපි පිළිගන්නවා. ඊට කලින් තිබුණා විනිසුරු විජිත් මලල්ගොඩ මහත්මයාගේ නායකත්වයෙන් යුත් කමිටුවක් විසින් සුමාන දෙකකින් වාර්තාවක් සකස් කරලා සිරිසේන ජනාධිපතිතුමාට බාර දුන්නු වාර්තාවක් තියෙනවා. අපි ඒ වාර්තාව අපට ලැබුණේ නැහැ. ඊළඟට තිබුණා පාර්ලිමේන්තු තේරීම් කාරක සභාවේ වාර්තාව. ඒ වාර්තාව අපිට ලැබුණා. ඒ වාර්තා සියල්ලකම සඳහන් වෙලා තියෙන්නේ ජනාධිපති කොමිෂන් සභා වාර්තාවේ අත්‍යවශ්‍ය වශයෙන් ඒගොල්ලෝ දාලා තියෙන්නේ මේ පාස්කු ප්‍රහාරය වළක්වන්නට ඉඩ තියෙද්දී ඒ වළක්වන්නට කටයුතු නොකළ අයගේ දායකත්වය පිළිබඳ ඒගොල්ලෝ දෙන යෝජනා පමණයි ඒවල තිබුණේ. ඒ ජනාධිපති කොමිෂන් සභා වාර්තාවේ අඩුපාඩුකම් ඒ නිසා තියෙනවා. ඒගොල්ලොත් හැබැයි ඒක කිව්වා ඒගොල්ලන්ට කල් මදි වුණා කියලා සමහර දේවල් ගැඹුරින් අධ්‍යයනය කරන්නට. ඒවයි වාර්තාවේ ලියලා තියෙන උදාහරණයක් වශයෙන් සාරා ජෙස්මින් කියන තැනැත්තිය පිළිබඳව මොනවද වුණේ කියන එක ඒගොල්ලන්ට ඒක සොයා බලන්න වෙලාව හම්බුනේ නැති බව. එතකොට මේ අබු හින් කියන තැනැත්තා කවුද කියන එක ගැන කරුණු සොයා ගන්නට ඒගොල්ලන්ට ඉඩකඩ ලැබුණේ නැති බව. ඒගොල්ලන්ට යම්කිසි සීමා බන්ධනයක් තිබුණා. ඒ සීමා බන්ධනය තුළ ඔවුන්ගේ දැස යොමු වූයේ විශේෂයෙන්ම මේ පාස්කු ප්‍රහාරය වළක්වා ගැනීමට කටයුතු නොකළ නිලධාරීන් සහ දේශපාලන ක්ෂේත්‍රයේ අධිපතීන් ගැන තමයි ඒ වාර්තාවේ ප්‍රධාන වශයෙන් නිර්දේශ තිබුණේ. මොන වාර්තාවේද? ජනාධිපති කොමිෂන් සභා වාර්තාව යම් යම් විදියට ඒ අය කරුණු ඉදිරිදරව් වුණා. විජිත් මලල්ගොඩ කමිටියේ වාර්තාව අපිට ලැබුණේ නැහැ. ඒ නිසා ඒක ප්‍රසිද්ධ වුණේ නැහැ. ඒ ගැන අපි දන්නේ නැහැ. පාර්ලිමේන්තු තේරීම් කාරක සභා වාර්තාව ලැබුණා. ඒක දැන් ජනගත වෙලා අවසන්යි. නමුත් මේ කියන ඔය කියන කොමිටි වල වාර්තා ඒ කමිටු පත්කලේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ඡන්දයට කලින් ශ්‍රී ලංකා කතෝලික රදගුරු මණ්ඩලය සමග පැවති සංවාදයක ඒ සංවාදයට මම සහභාගී වුණේ නැහැ. ඒ සංවාදය තුළ ඒ අයට දුන්නු පොරොන්දුවක්. එනම් ඒ අයට ජනාධිපතිතුමා රදගුරුතුමන්ලා විසින් ජනාධිපතිතුමාට බාර දුන්නු ලිපියක කරුණු දැක්වීමක තිබිච්ච ඇතැම් කරුණු විමසන්නට කියලා තමයි ඒ ජනාධිපතිතුමා ඒ කමිටු දෙක පත් කරේ. එතකොට චැනල් 4 එක පිළිබඳව පත් කරන ලද ඉමාම් කමිටුවේ වාර්තාවක් කිසි කෙනෙකුට ලැබිලා නැහැ. ඒක තාමත් අපිට ලැබිලත් නැහැ. මේ ඉමාම් කමිටුව වාර්තාවක් දුන්නයි කියනවා. නමුත් ඒ වාර්තාව අපිට ලැබුණේ නැහැ. එච්චර ඉක්මනට එවැනි වාර්තාවක් සකස් කරලා දෙන්න, ඒ කියන්නේ ඡන්දෙට ඉස්සෙල්ලා වාර්තාවක් සකස් කරලා දෙන්න තිබිච්ච කඩිකුලක්කුව මම දකින්නේ අපේ කතෝලික රදගුරු මණ්ඩලයට බොරුවක් කරලා මේ ඒ අය මෙන්න මෙහෙම විමර්ශන කෙරුවාය කියලා මේ වැරදි මඟ පෙන්වීම ගැනීම සඳහා ඒ කමිටු යොදවා ගත්තා කියන එක තමයි අපිට ලැබෙන එකම නිගමනය හැටියට ගන්න පුළුවන් වෙන්නේ. මොකද දෙවෙනි කමිටුවේ වාර්තාව අපිට ලැබුණේ නැහැ. අනිත් එක අපි දන්නේ නැහැ මේ පිළිබඳව සැබෑ විමර්ශනයක් කළාද කියලා. ඒ කියන්නේ චැනල් 4 එකේ
ඒට අදාළ සාක්ෂි විමසීමක් හරියට කෙරුවද කියලා අපි දන්නේ නැහැ. ඒක කිසි දෙයක් සඳහන් වෙලා නැහැ. එහෙම report එකක් අපිට ලැබිලත් නැහැ. ඒ නිසා channel 4 එක ඉතා වැදගත්. ඒ මොකද ඒකෙදි විශේෂ ආකාරයෙන් එක්තරා පුද්ගලෙක් චෝදනා කරා මේ පාස්කු ප්‍රහාරයේ අයට මුදල් හදල් ලබා දීමක් සිදු වුණා කියලා යුද්ධ හමුදා බුද්ධි අංශයේ බාර අය හරහා ඒක විමර්ශනය කළ යුතුමයි සාධාරණේ ඉෂ්ට කරන්නට නම් එවැනි විමර්ශනයක් කඩිමුඩියේ මාසයක පමණ කාලයක් ඇතුළත ඕක කරලා ඕකේ වර්තාව කියලා එකක් ඉදිරිපත් කළා දැන් අපි කිව්වා මේකෙදි මේ කමිටු දෙකේම සෙෂන්ස් වලදී අපේ නීතිඥයන්ටවත් වෙනත් බාහිර නීතිඥයෙකුටවත් අදාළ පාර්ශවයන් සඳහා පෙනී ඉඳලා ප්‍රශ්න අහන්නට අවස්ථාවක් ලැබුණේ නැහැ කියලා. එතකොට රහසිගතව කරන ලද විමර්ශන දෙකක්. මේ රහසිගත විමර්ශන දේශපාලන අතපෙවීමකින් අතපෙවීමක් තුල සිදු වන විමර්ශන හැටියට තමයි අපි අර්ථකථනය කරන්නේ. ඒ නිසා ඒ වාර්තා දෙකම අපිට පිළිගන්න බෑ. සාධාරණ විනිවිද පෙනෙන අදාළ සාක්ෂි විමසීමක් සහ ඒ පිළිබඳව විමර්ශනය කිරීමක් හරියාකාරව සිදු වුණා නම් ඊට වඩා කාලයක් ගත වෙනවා මේකට. ඒ වගේම ඊට වඩා සංකීර්ණ විදිහට ඒක කරන්න වෙනවා ඒ තොරතුරු හොයාගන්න. නමුත් ඔහෙ උඩින් පල්ලෙන් තමයි මේ වාර්තා දෙකේම එක වාර්තාවක් අපිට ලැබිච්ච එක වාර්තාවක සඳහන් කරනවා. ජනාධිපති කොමිෂන් සභාවේම නිර්දේශ ඒ නිර්දේශ නැවත වරක් ප්‍රකාශ කරනවා. ඒකට වෙනම කමිටියක් පත් කරන්න ඕනේ. ඉතින් අන්න ඒකට එක මේ වලිගයක් අමුණනවා වගේ එක දෙයක් විතරක් ඒගොල්ලෝ අමුණලා තියෙන අලුතෙන්. ඒ තමයි ශානි අබේසේකර සහ රවි සෙන්විරත්න යන දෙදෙනාට විරුද්ධව නීති නීත්‍යානුකූලව කටයුතු කළ යුතුයි පැහැර හැරීමේ වගකීම එයාට තියෙනවා කියලා ඒගොල්ලෝ චෝදනාවක් කරනවා. ඔව් මම මේ වාර්තා පිළිගන්නේ මොකද මේ වාර්තා ගැඹුරකින් යුතුව අධ්‍යයනය කරන ලද වාර්තාත් නෙමෙයි විනිවිද භාවයෙන් පෙනෙන පරිසරයක කරන ලද විමර්ශනයකුත් නෙමෙයි ඒ වාර්තා. එනිසා ඒ වාර්තා අපිට පිළිගන්නේ අනිත් එක කඩිමුඩියේ ඡන්දයට කලින් වාර්තාවක් ලබා දුන්නා කියලා අතෝලික රදුගුරුතුමන්ලාට වාර්තාව ලබා දුන්නා කියලා පෙන්වන්න කරපු කඩිමුඩිය කරපු විමර්ශනයක් හැටියට අපි ඒක දකිනවා. අපි ඒක අධ්‍යයනය කරා. අධ්‍යයනය කරපු නිසා තමයි අද මේ ප්‍රශ්නෙට පිළිතුරු දෙන්න පුළුවන් වුණේ ඒ වාර්තාව සම්බන්ධව. නමුත් අපි ඒව ප්‍රසිද්ධ කරේ නැත්තේ අපිට රහසිගත රහස්‍යගත බව ආරක්ෂා කරන ලෙස ඉල්ලීමක් කර තිබිච්ච නිසා. ඒක අපිට අදාළ නැහැ. ඒ අය විනිශ්චය කිරීම අපේ කරුණ නෙමෙයි. ඒක දේශපාලන නායකත්වයේ කළ යුතු දෙයක්. ඒගොල්ලෝ ගත යුතු තීරණයක් අපිට අදාළ නැහැ ඒක. අපිට අදාළ මොන හරි පිළිවෙලක් ඇති විමර්ශනයක් අපිට සිදු විය යුතුයි. බොහෝ කරුණු තියෙනවා. අපි ඒව ඉදිරිපත් කළා. ලයිස්තුවක් එහෙම් පිටින්ම රජයට ඉදිරිපත් කළා. මේ කරුණු මේ රජයට නෙමෙයි අපි ඇත්තරම ඉදිරිපත් කළේ කලින් හිටපු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාටත් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාටත් අපි මේක දීර්ඝ වශයෙන් සියලුම කරුණු ඉදිරිපත් කරපු ලිපි යවුවා. නමුත් ඒවට අදුගානේ ලැබුණයි කියලා ලියුමක්වත් ලැබුණේ නැහැ. අනිත් එක ඒවා විමර්ශනයක් සිදු වුණේ නැහැ. අපිට ඕනේ අන්නේ විමර්ශනය සිදු කරන්න. ඇත්තටම මේ වගකීම් පැහැර හැරි මේ පාස්කු ප්‍රහාරය ගැන කරුණු තුනක් තියෙනවා මෙතන. එකක් තමයි අන්තවාදී මුස්ලිම් කොටස් වලින් මේ හත් දෙනාට ලැබිච්ච අදහස් සුදහස් ඔවුන් වේ මාර්ගේ ගෙනියන්නට ලැබිච්ච පසුබිම ඒ පිළිබඳව විමර්ශනය කිරීම එකක්. ඒ කියන්නේ අන්තවාදයට මොවුන් යොමු කිරීම කටයුතු කරේ කවුද කියන එක හොයලා බලන එක ඇංගල් එකක් ඒකේ. දෙවෙනි එක තමයි මේ කරුණ ගැන කලින් දැනගෙන සිටියදී ඒ වළක්වන්නට කටයුතු නොකළ නිලධාරීන් සහ දේශපාලන නායකයන් ගැන කරන්නට ඕනේ විමර්ශන. ඒක දෙවෙනි එක. තුන්වෙනි එක මේ කරුණට අවශ්‍ය මූලික මුදල් ප්‍රතිපාදන පුපුරණ ද්‍රව්‍ය ලබා ගැනීම
එතකොට මේ අවශ්‍ය සඳහා පුහුණුව ලබා දීම මේ දේවල් කරේ කවුද මේ පිළිබඳව ගොඩාක් තොරතුරු අපිට ආරංචි වුණා ඒ තොරතුරු අපි ඉදිරිපත් කළා මේවා විමර්ශනය කරන්න ඒක නමුත් ඒ විමර්ශනේ සිදු වුණේ නැහැ අන්න මෙන්න මේ විදිහට මේ කරුණු තුනම විමර්ශනය කිරීම තුළ තමයි හරියාකාර වාර්තාවක් හරියාකාර විමර්ශනයක් සිදු වුණා කියලා අපිට කියන්න පුළුවන් වන්නේ එතකන් අපි අපේ නිහඬතාවය ආරක්ෂා කරන්නේ නැහැ අපි දිගටම මේ පිළිබඳව අපේ හඬ නැගීම කරනවා